आयुवन दुवे पुते अद चित्रकला विशेधारा व्यड़ते युकुलासेनीय दिवनुमारे फाड़मक्तमाई अद मम ओगोलु विनुवें तोरगन तीर एनुव मंगल नगति अतिनत गद्दाकिन फाड़मतमाई ओगोलंगत मातृका वेन इतर मेक निपुणता यरते गतु तपे परिचर्य आश्रित तेमा यरते चित्र संरचने करायकिन निपुणताव्य निपुणता मट्टम विदिर अपि दकिन्ने महानुरु गुटयात पहतरट विहार बिरसुवांग असुरें चित्र संरचने करायकिन हकी आकुशलतावे ओगोल तुल वर्धनय किरीम तमाई मे पाठम तुलिन अपि बलापोरोत्तु वन इतर मेहिदी अपि बलनवा विविध संस्कृतीन्ट अयत विवाह मंगल उत्सव वात पिलिवेल एवगेम ऐंदुम पेळदुम हाँ ये परिसर पीलिबंद अभी अद मुलिम कथाकान बलपत्वा अभी यहाँ मुलिम बलमु अभी नूर युग पीलिबंद अभी तुम चित्रकलाधि अभी योगते सकन खरलती नूर युग सह प्रधान बहतराट युगे इतना नूर युग विवाह मंगल्य कोहमत सिद्धवे दी रूपरा मुग्य बला दिन पेन्ना नूर युग उड़राट क्रमेट दिन कैंडियन स्टाइल कोहमद मगुल गिदर मणमाल मणमालिया मे इधन सूदरंगे खेल दी रूपे पेहदरी कोहमद मणमालिया स्वरूपे मणमाली मन मिलता मणमालिया मित्र राज्य अभी तरह श्री राज सिंह राज्य रंग रूपे दज रूप दज रंग ये विचित्रू कमीशिया अंदा लेद अभी कमीशिया की इतने तेजान्वित कोट कपे ये बहुम विचित्रुंदमाई मनमारी सरसल मनमारी दीह बल मनमारी बहुम तेजान्वितई तीनों इराहत पायल तीनो माल हत बहुम स्वर्णभार सरसल बहुम तेजान्वित गौरणीय हंगीम तारी अंदमाई ये गोलो मे मंगलदास सूदर दंगना आप आप जीवते ना मे कोलंब आवट गात्र प्रदेश पहादराट गिरा दें पहादराट मंगलदास बला दीन गिरा रूपराम दिखाती एक रूपराम को पेनवा अर अतन हिटपो ओटुनतने मन मारिया अरक कोट कतने मिथन तीन बटीर आभाषे मत एंदपू एंदमत मन मारिया सरसाई मनमालिते हेमाई मनमालिक अर की अरे उड़राट मनमालिक लक्षण मिथन तीन लेलंग रूपराम बोला इतना मनमालिया सूची अंदमको नम मनमाल इन हटि अरे अतन मनमाल गौरवान्वित बाबू नहीं यागे यार इन मनमालिया गौरव दिखा रचना इतना मिता मन मे आई मनमालिया करट अतकूदे नहीं त्रिभांगी अब अमृत माकार ऐंगल हेकिंग आई अमृत बेलम इलाकना पात्र बटी आभाषे अभी मे अंदम बेड़ोट लभिलतीन इतकोट दिन शंकर गति लक्षण मेकिन मणमाल यूल दिया बेलवे पास अपट पेहदी पेना दब विन तटवा दिया बलम दिन मे नीक्रो जाति दुन अफ्रिका यूलत्व दिन इतकोट ईरटे एगोलंट आवीन अंदम थद वर्ण बहुता मणमारी सरस मणमारी अतमाई ओंगे तीना दिन्नगे तीन इधर दिने पे हाँ मुखमाल इवेन एक्म पेनो इवेमेंट बट हीर ब्रिता युवला को शुद्ध शुद्धी कुतमेंगे एंपेदी बल दी मंगूर उड़रट मे मनमाल हाँ मनमालिया तिना अर वटना के रत्न बड़ी सर से देखना रत्न बड़ी पेनो मनमाली बहुम चाह मलबुक अतनी शातम मिगलो मनमा मे मनमारी एम वेल कदार सुपाट एम लक्षण मे मे ब्रिता जाति मनमाल योग पेन तीन दिन अनिपत्यन तीन मुस्लिम जाति अराबिक देवलंगे मनमाली या तनिकरम मून भागनी मास्क दागन तीन अदन कोरोना प्रसिद्ध मास्क दागन संस्कृति संस्कृत में शिष्टाचार अनूतम सरसिलातीन मणमाल मणमाली दिन्नम सुधुवार वर्ण सरसिलातीन उलवेट मे इंदम्म मे वेलकदागन तीन मणमाल
නේද අරාබි කරේ ඒ මනමාලිය තේ විදිහට තමයි සැසිරලා තියෙන්නේ. ඒතර සරණාභරණ මොනවද තියෙන බවක් අපිට පේන්නේ නැහැ. මනමාලිය කියලා තියෙනවා වලලා තියෙන බව පේනවා. අනිත් පැත්තෙන් ඉන්නේ ජපන් යුවලා. ඒතකොට මේ ජපන් යුවලා කියන්නේ ඒගොල්ලන්ගේ ආවේනික සාම්ප්‍රදායික ඇඳුම කිමෝනාව. ඒ ඇඳුමකින් තමයි සැරසෙලා තියෙන්නේ කොණ්ඩ මොස්තර එහෙම ඉදර තින්නේ ඒ සංස්කෘතික අංගයන්ට අනුගත වෙන ආකාරයේ ඇඳුම් පැළඳුම් තමයි ජපන් යුවලත් සැරසෙලා තියෙන්නේ. දැන් බලමු राजधानी मारूनापुर अंतर पद कंदुरे कंदुरे मारूण राज्यूर अगनूर बड़ अगनूर बट महानूर पत्ना महानूर राज्य मुलकर विनम संस्कृति या निर्माण पटांग संस्कृति अनुभव बहुत दूर नुरी बिजनेस बिजनेस आर्थिक रटवत्तम निर्माण उड़े ऐन दहाटन जीवसी अभी इट सापेक्ष अणुगत चित्रकला सांप्रदायक निर्माण पटांग इतकोट महानवरुगे चित्रकला अभी हनु महानवरुगे चित्रकला एक हिम के महानवरुगे पहातर चित्रकला अभी रटे बिहेवी हिंद इतकोट महानूर महानूरट आवेनको ईटम वर् ईटम अदाल शैलिया मेहर निर्माण उल मे महानूर युग पहातरट प्रदेश ये ईट अनूप चित्रकला संप्रदाय विहिला मेद की वेणस महानूर की चित्र पेरहर अक्पिगत पेरहर थुल एन अली एवं नटन नैटू इतकोट पड़सर हिस्टन पे मोनादेवी मिथना उगलन पेन तीन पहातर युगे नूर पेरहरा दाखल तीन हेटी पेरहर के हेटी इतकोट दें मे देखिए लुक विन तीन दें अरवे तीन पशु मेड तद पत्वर्ण तीन इवागे पशु मेड नुमल तीन इतकोट ये मानव रूप एक पार्शिव एक तीन नमद मिथन एम कतर मेकता अनक्रम इट पड़ा सांकर अर अर उड़राट मनमालिंगे पादराट मनमालिंगे अंदुंगलट वैच्य दीतम मिथन सिद्ध तीन या विदेशी भाष मेट लभुनिकेन मेम युगे हाँ पहात्र सिद्धवंग्र विन सत्मगढ़ पेहदा ये बल मुद्दे सिद्धवंग अध्ययन कल मुखद मे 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 चित्रकला देखा दिन विनस मुखद दी सीतीम मे सीती दम पेहरी पेन्नी नूर युगे नूर नूर युगे उड़राट मे दी दंपहेन अपे रज्जुम जीवत मे गीन परसरे तो निर्माण चित्रकला संप्रदाय तीन लक्षण सह यम युगे दीम दहतराट तदकुल आकुल पेन्नाव प्रदेश प्रचित चित्रकलावत्र यंग विनस कपट मे अनु तेरूंगा कुल दल मिथन तीन महान रुगे सीतु दिगल दुर्ग विहारे दंग एक मुनिकोगे पशु तिरवीम संध नेरुमल उदाहरण तीन इतकोटे नेरुमल हरस्कड़े तीन इक स्वाभाविक नेरुमल मे नेरुमल मे एंत उड़ी बेलूह पे कोहमद मे नेरुमल निर्माण योग मे मे एताव योग अन मानव रूप इवट सीमित वर्णमालतम उदाहरण तीन सुधु पशु मे रतु इरीवरी मेघुला एंदलती दीन मे अलियतुन दंदी मे सिद्धियतम मे निमित निर्माण कल तीन इतकोट अलिया सुधुपाटेनो इतकोट अलिया सरसल तीन बहुम विचित्र विद्यट एव कटयाम एवगेम वर्ण बहुम सौम्य वर्ण वालावत्तम उदाहरण तीन पशु उदाहरण तीन रतुवर्ण मे आकार नूर युगट आवीन को शैलिया मे रूप तीन भाव अभी तेरूंगत बेर දැන් මේ తాදුරට අපි එක විතර වෙනවා ඇසල පෙරහැර දැක් වෙන මේ චිත්‍රය. මෙතන තර මං කෝ ලක්ෂණ වැටකේ මලකුත් අමතරට මෙතන තියෙනවා නෙරුම්ම තියෙන පසුබිමට. ඒ වගේම මෙතන අලි තුන් දෙනෙක්ව දක්වලා තියෙනවා. අලින්ගේ අලු වර්ණය දොලා තියෙනවා. එතකොට අලුවන් මේ අලින්ව විචිත්‍ර කරන්න. ඔවුන්ගේ කැටයම් දක්වලා තියෙන සුදු පසුබිමේ රතු රේඛා වලින් තමයි මේ කියන කැටයම් ටික පෙන්වලා තියෙන්නේ. එතන මානව රූප තියෙන පැත්තට අලිට කියන පැත්තට මේ විදිහට තමයි අර නූර්ගේ චිත්‍රවල පේන සුසිසි ලක්ෂණය වෙන්නේ මෙන්න මේක තමයි. ඒ කියන්නේ එක පැත්තකට තමයි පෙන්වන්නේ. පාරුදාසිය. යෝගන් පසුවිම රතු වර්ණය උදල තියෙනවා. ඒ වගේම නිර්මල උදල තියෙනවා. මෙන්න මේක තමයි මූලික ලක්ෂණය වෙන්නේ. මෙතන මම මංකුව නිර්මල යදී. දැන් මෙතන නිර්මල දෙකක් අපි පෙන්වලා තියෙනවා. මෙයා බෝධුරට සිවිලින් වල අපිට දැක්කින් ලැබෙනවා.
බුදුගිට ගියන් පස්සේ ඉහළ බැලුවෙන් පස්සේ සිල්විමේ මේ වගේ නිර්මල් නිර්මාණය කරලා තිනවා පේනවා නూరుගේ චිත්‍රවල. එතකොට මම අර කුවගේ පසුවිමට රතු වර්ණයේදී මාන රූප වල පැතිපෙනු බුදු චරිතය හා ජාතක කතා වලට පමණක් සිතුවම් කරන්නේ සීමා වීම. ඒ වගේම සීමිත වර්ණමාලාවක් පමණක් යෙදීම. මෙන්න මේ ලක්ෂණ තමයි නూరుගේ චිත්‍රවල අපිට දකින්න පුළුවන් කැපී පෙනෙන මූලික ලක්ෂණ විදියට අපිට දක්වන්න පුළුවන්. ඊට පස්සේ නూరుගේ පහතරට එම යුගයේදීම පහතරට කරගම්පිටි විහාරය අපි ගත්තාම කොහොමද ඒ චිත්‍ර නිර්මාණය වෙලා තියෙන්නේ? අයිට වඩා හත්පසෙම වෙනස්. මොකද දැන් මෙතන ෂේඩින් තියෙනවා. ඒ වගේම විවිධ මල් වර්ග මෝස්තර යොදාගෙන තියෙනවා. ඒගොල්ලන්ගේ ඇඳුම් වෙනස්. දැන් මරදූති වෘත්ත තුන් දෙනා ගත්තාම අර ඇඳලා තියෙන හැට්ටේ බලන්න. ඒ හැට්ටේ මේ දිගට තියෙනවා අධික හැට්ට ඇඳලා තියෙනවා. ඊළඟට ඒගොල්ලන්ගේ ඇඳුම් වල තියෙනා වූ විවිධ චීත මෝස්තර මල් මෝස්තර යොදාගෙන තියෙනවා. ෂේඩින් තියෙනවා. නේද? මේ මෙන්න මේ වගේ එතකොට පසුවිමට යොදලා තියෙන වෙන වෙනම මල් වර්ග. අර නూర යුගයේ තියෙන මල් වර්ග පමණක් නෙමෙයි. ඒ වගේම මූණු ඉදිරියට දක්වලා තියෙනවා. ඉදිරි පෙනුම මේ රූපවල මානව රූපවල අපිට දකින්න පුළුවන්. අපි තව ටිකක් බලමු. දැන් කතර විහාරයේ චිත්‍රයක් මෙතන දක්වනවා. මෙතන අල්ලාප සල්ලාපයේදී ඉන්න පිටසඳ රේදන ගියා. කාන්තාවන් දෙපළක් ඉන්නේ. බලන්න ඊට ඉහළින්ද පසුවිමේ තියෙන වර්ණය කළු වර්ණයක් යොදලා තියෙනවා පසුවිමට. දැන් නూర තියෙන තනිකර රතු වර්ණ. ඊළඟට උඩ තියෙනවා පහණ. මේක විදුලි පහනක් වෙන්න වගේ තියෙන්නේ. ඒ කියන්නේ විචිත්‍රවත් ගෙවල් වල ඉහළින් දක්වන පහනක් තමයි මෙතන තියෙන්නේ. ඊළඟට විජිනි පතක් මේගොල්ලන් ගත්තේ තියෙනවා. මේගොල්ලන්ගේ ඇඳුම් මෝස්තර ෂේඩින් ඒ හැමදේම වෙනස් අර නూరు චිත්‍ර වලට වඩා. දැන් අර ස්ත්‍රී ලාලිත්‍ය හැම අකිත සංයමයකින් තොරව මෙතන මතු කරලා පෙන්වන්න තියෙනවා. ඒ වගේම අර gedara තියෙනා වූ අර උඩ තියෙන විවිධ කැටයන් වර්ග මෙන්න මේ වගේ ලොකු වෙනසක් නూరు චිත්‍ර හා මේ චිත්‍ර දිහා බලන පස්සේ අපිට පැහැදිලිව දකින්න පුළුවන්. කතර රජමහා විහාරය. එතන තියෙන මේ චිත්‍රය බලන්න ඒක ෂේඩින් එක හොඳටම තියෙනවා. දැන් රජුරුවයි විසවයි දරුවයි මෙතන ඉන්නේ. දැන් බලන්න රජුරුවන්ගේ අර ෂේඩින් එක එක පැත්තක අඳුරු වෙලා තියෙනවා, අනිත් පැත්ත ලා වෙලා තියෙනවා. මාන රූපේ ඇඳලා තින්නේ එහෙමයි. මේ විසවත් එහෙමයි, රජුරුවත් එහෙමයි. ඒ වගේම කැටයන් වර්ග, ඒ වගේම චීත මෝස්තර, ඒ විවිධ මල් වර්ග, අසුවිමර කළු පාට ඇඳලා තියෙනවා. අර තිරරේතක ගැටයක් ගහලා පල්ලෙහාට එල්ලෙන්න දාලා තියෙනවා. දැන් මේ වගේ චිත්‍ර අපිට අතෙන් දකින්න ලැබෙන්නේ නැහැ. නමුත් මෙතන අර මං කිව්වා මේ විදේශීය ආභාෂය තමයි අපිට මෙතන දකින්න පුළුවන්. දැන් මෙතන අන්තපුර ස්ත්‍රී කතරළු විහාරය. ඒ අන්තපුරේ ඉන්නා වූ ස්ත්‍රීන් ටික තමයි මෙතන ඇඳලා තින්නේ. ඒ ස්ත්‍රීන්ව ඇඳීමේ තරකින් ෂේඩින් තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ගේ ඇඳුම් මෝස්තර වල තියෙනා වූ අධික හැට, ඒ වගේම විවිධ මල් වර්ග යොදාගෙන තියෙනවා. පසුවිමට යොදාගෙන තියෙනවා කළු වර්ණේ. මේ විදිහට ඔයගොල්ලන්ට පැහැදිලිව පේන අර මැද තියෙන රූපේ කොහොමද තියෙන්නේ කියලා. එතකොට අර මූලික ලක්ෂණ අර ෆෝම්ස් කියන ඒවා මෙතන පෙන්වලා තියෙනවා මූණ වල. නමුත් මෙතනදී අර නුවර චිත්‍ර වලට වඩා මේ පහතරට නුවර යුගයේ පහතරට චිත්‍ර වල වෙනස මම හිතනවා දැන් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කියලා. පහතර සිටුවන් තලුවට තව බැලුවොත් අර මං කිව්ව ලක්ෂණ මෙතන තියෙනවා. පසුවිම දක්වලා තියෙනවා මෙතන රතු වර්ණය දාගෙන තියෙනවා. ඒ වගේම ඒ හිස්ටම්පරීමෙන්ට අරකුව නිලුම්මල් බහුලව අර විදිහටම දාගෙන නැහැ. නමුත් අනිවාර්යයෙන්ම නూరు චිත්‍රවල තියෙන්නේ නිලුම්මල්ම තමයි දාගෙන තියෙන්නේ. දැන් මෙතන එහෙම දෙයක් නැහැ. මෙතන විවිධ මල් වර්ග විවිධාකාරයෙන් වලාකුළු ඒ වගේ දේවල් පෙන්වලා තියෙනවා. ඒ වගේම අර කියන ඇඳුම් මෝස්තර ඒ වගේ අර කාන්තා රූප දැක්වීමේදී ඉදිරිපස පෙනුම. ඒ වගේ ලක්ෂණ මේ මෙතන අපිට දකින්න ලැබෙනවා. ඒ වගේම මෙතන මේ කොම්පොසිෂන් එක, ඒ කියන්නේ දැන් එකම අර දැන් නුවර යුගයේ තියෙන අඛණ්ඩ කතන මාධ්‍ය පටිය තීරුවක් කරා තමයි කතා දිගට පෙළගසලා තියෙන්නේ. දැන් මෙතන එහෙම නෙමෙයි, මෙතන තියෙන කොම්පොසිෂන් එක. ඒ කියන්නේ එකම චිත්‍රය තුළ මානව රූප කීපයක් හැමතැනම යොදාගෙන සම්බන්ධ කරලා චිත්‍ර සංරචනය කරලා තියෙනවා. දැන් කරගම්පිටිය සුබෝධාරාම විහාරයේ තියෙන සිතුවම තුළ තියෙන්නේ යසෝදරා දේවියගේ ඒ විවාහ මංගල්‍ය උත්සවය එතන දක්වලා තියෙනවා. දැන් අනිත් චිත්‍රය තියෙන්නේ එතන සිද්ධාර්ථ යසෝදරා සරණ මංගල්‍යම තමයි මේ ඇඳලා තියෙන පහතරට ක්‍රමයට ක්‍රම කීපයකට. එතකොට මේ ක්‍රම තුළ තියෙන මානව රූප සම්පීර්ණ කියලා තියෙන ක්‍රම තලයක් තුළ විවිධාකාර විදිහට. එතකොට ඒ සඳහා වලාකුළු විවිධ සංකේත මේගොල්ලෝ අනුගමනය කරලා තියෙනවා. නමුත් නూరు චිත්‍රවල එහෙම දෙයක් අපිට දැකලා ලැබෙන්නේ නැහැ.
මොකද නුවර චිත්‍ර ශිල්පියා චිත්‍රයන්දී ගෞරවය හා භක්තිය කියන එක හදවතට පුරවගෙන ඒ නිසා මේ මේ හැම රූපයක්ම ඉතාමත්ම ගෞරවයෙන් තමයි ඇඳින්නේ නමුත් දැන් මෙතන එහෙම දෙයක් මේ නැති බව අපිට පේනවා මොකද ඒකට ප්‍රධානම වශයෙන් හේතුව තමයි විදේශීය ආබාෂය මේ වෙනකොට අපිට පාත රට ප්‍රදේශ ආක්‍රමණය කරලා තියෙනවා ඒක ඒ වගේම සංචාරක වෙනවා ඒ නිසා මේගේ ආබාෂය මේ චිත්‍ර කලාවට උඩට බලපෑවා කියන කාරණය මෙතෙන්දී අපිට පැහැදිලිව පේනවා අපි දැන් මහනුවරගේ පහතරට චිත්‍ර සම්ප්‍රදායට අනුරූප සර්ණ මංගල්‍යයක් සිදුවන ළඟම දැන් අපිට ඕගලන්ට පුළුවන් වෙන්න පුළුවන් මම මේ කියන මාතෘකාව හරහා විවිධ චිත්‍ර ගණනාවක් ඔයගලන්ට පෙන්වුවා ඒ අනුව මේකෙන පහතරට සම්ප්‍රදායට අනුකූලව සරණ මංගල්‍යයක් කොහොමද අපි සිතුවමට නගන්නේ කියන කාරණේ මේකෙන මූලික ලක්ෂණ වලට සීමා වෙලා අර කියන ලක්ෂණත් අනුගමනය කරමින් මේ මාතෘකාව ඔස්සේ ඔගොල්ලෝ චිත්‍රයක් නිර්මාණය කරන්න. එහෙනම් දරුවනේ අද දවසේ අපි පාඩම මෙතනින් අවසන් කරනවා. ඔයගලන්ට පුළුවන් ඒවි පහතරට විගට ආවේනික වූ මේකින සුවිශේෂී ලක්ෂණ යොදා ගැනීම ඉතාමත්ම නිදහසේ මේකින විවාහ මංගල උත්සවයක එහෙම නැත්නම් වෙඩින් එකක අවස්ථාව සිතුවම නගන්න ඕගලන්ට හැකි වෙයි කියලා මම විශ්වාස කරනවා. ගොඩාක්